This is Lasana.com 24/7 News Alert. 2025 වසරේ පැවැත්වුණු අධ්‍යාපන පොදු සහතික පත්‍ර සාමාන්‍ය පෙළ විභාගයේ ප්‍රතිඵල මීට සුළු මොහොතකට පෙර අන්තර්ජාලයට මුදා හැර තිබෙනවා. විභාග දෙපාර්තමේන්තුව සනාථ කර සිටින්නේ මෙවර විභාගයට පෙනී සිටි සියලුම අපේක්ෂකයින් සඳහා විභාග දෙපාර්තමේන්තුවේ නිල වෙබ් අඩවිය ඔස්සේ ප්‍රතිඵල නිකුත් කර ඇති බවයි. ඒ අනුව විභාග අපේක්ෂකයින්ට www.doenets.lk හෝ www.results.exams.gov.lk යන වෙබ් අඩවිය වෙත පිවිස තමන්ගේ විභාග අංකය හෝ ජාතික හැඳුනුම්පත් අංකය ඇතුළත් කිරීමෙන් ප්‍රතිඵල ලබා ගැනීමට හැකියාව පවතිනවා. අධික පරිශීලකයින් පිරිසක් එකවර වෙබ් අඩවි වෙත පිවිසීම හේතුවෙන් එම පද්ධතියේ ප්‍රවේශ වීමේ ප්‍රමුඛතාවයක් පවතී නම් ජංගම දුරකථන කෙටි පණිවිඩ සේවාවන් හරහාද ප්‍රතිඵල ලබා ගැනීමට පහසුකම් සලසා තිබෙනවා. ඒ අනුව කෙටි පණිවිඩ මගින් ප්‍රතිඵල ලබා ගැනීම සඳහා ඔබගේ දුරකථනයේ කෙටි පණිවිඩයක් ලෙස තිරයේ දිස්වන ආකාරයට සඳහන් කර ඩයලොග් පාරිභෝගිකයින් 77 77 අංකයටත් මොබිටල් පාරිභෝගිකයින් 88 88 අංකයටත් යොමු කළ යුතු වෙනවා. මීට අමතරව ශ්‍රී ලංකා රාජ්‍ය තොරතුරු කේන්ද්‍රය 19 19 කෙටි අංකය ඇමතීමෙන්ද ප්‍රතිඵල පිළිබඳ තොරතුරු ලබාගත හැකි බවයි විභාග දෙපාර්තමේන්තුව දන්වා සිටින්නේ. ප්‍රතිඵල ලබා ගැනීම සඳහා අදාළ ඍජු සබැඳි සියල්ල මෙම වීඩියෝවේ ඩිස්ක්‍රිප්ෂන් එකට පිවිසීමෙන් ලබා ගැනීමට හැකියාව පවතිනවා. මෙවර සාමාන්‍ය පෙළ විභාගයට පෙනී සිටි සියලුම දූ දරුවන්ට ලස්සන.com එඩියුකේෂන් වෙතින් උණුසුම් සුබ පැතුම් එක් කර සිටිනවා. යාවාත්කාලීන වන නවතම තොරතුරු දැනගන්න ලස්සන.com 24/7 news alert සමග රැඳී සිටින්න.